සුබ දවසක් ඔයගොල්ලෝ හැම දෙනෙක්ටම. ඉතින් ඔයාලට මතක ඇති අපි CodeWizeTV අපේ channel එකෙන් මේ වෙනකොට programming language එකක් ගැන සම්පූර්ණයෙන් කතා කරලා දිනවා. ඒ තමයි Java programming language එක. ඉතින් අපි ඔන්න අද අලුතෙන් programming language එකක් ගැන සාකච්ඡා කරන්න පටන් ගන්නවා. ඒක තමයි C# programming language එක. C# වල මුල ඉඳන් අගට ඕනම කෙනෙකුට, ඒ කියන්නේ beginner කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් විදිහේ ටියුටෝරියල් සීරීස් එකක් අද ඉඳගෙන අරන් එන්න සූදානම්ෙන් ඉන්නවා. හරි. C# ඉගෙන ගන්න කලින් අපි මුලින්ම බලන්න ඕනේ අපේ course content එක මොන වගේද කියලා. course content එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි අද කතා කරනවා introduction එක. එතකොට ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරනවා get started එක, C# syntax, print එක, එතකොට variable, data type, strings ගැන, typecasting, user input, operators, mathematics, booleans, if else statement, switch case statement, loops, ඒ වගේම break and continue, අවසාන වශයෙන් arrays ගැන අපි සාකච්ඡා කරනවා. හරි. ඔන්න ඔය විදිහට අපේ course content එක organize වෙලා තියෙනවා. හරි. අපි ඊළඟට ගිහින් බලමු මොකක්ද මේ C# කියන්නේ කියලා. ඇත්තටම C# කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. C# කියන්නේ programming language එකක්. අපි ගිහින් බලමු C# is a object oriented programming language. ඒ කියන්නේ programming language කියන එක විශේෂ කරලා අපි මෙතන විශේෂණ පදයක් දාලා object oriented programming language එකක් කියලා හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ මේකේ තව දෙයක් කියනවා මේක හදලා තියෙන්නේ Microsoft ලා කියලා. ඔව් මේක object oriented programming language එකක්. මම සිංහලෙන් කිව්වොත් වස්තු නැඹුරු ආකාරයේ පරිගණක ක්‍රමලේඛන භාෂාවක්. ඒ වගේම මේක හදන්නේ Microsoft ලා විසින්. අපි මේ object oriented එහෙම නැත්නම් OOP කියලා අපි මේකට කෙටි කරලා කියනවා. ඒ ගැනත් වෙනම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා වෙනම lesson series එකක් විදිහට. ඊළඟට මේක run වෙන්නේ .NET framework එකක් උඩ. අපි මේ .NET කියන්නේ මොකක්ද? framework එකක් කියන්නේ මොකක්ද කියලා ඉස්සරහදී අපි මේ course එක ඇතුලේ ටියුටෝරියල්ස් වලදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයා දැනට ඒ ගැන හිතන්න එපා. මේක run වෙන්න .NET framework එකක් ඕනේ කියන එක විතරක් මතක තියාගන්න. ඊට පස්සේ කියනවා මේක C# has roots from. ඒ කියන්නේ මේක පටන් ගැම්ම වෙලා තියෙන්නේ C family එකෙන්. C family එක කියන්නේ C family එකේ programming languages කියන්නේ C, එතකොට C++, C#. ඔන්න ඔය programming languages තුන අපි හඳුන්වනවා C family එකේ programming languages කියලා. ඉතින් මේකෙදි මුලින්ම පටන් ගන්නෙ C කියන programming language එක. ඉතින් මේ C කියන programming language එකෙන් තමයි මේ C# කියන එක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ තව දෙයක් කියනවා මේ language එක close වෙනවා. ඒ කියන්නේ මේක සමීප වෙනවා other popular language like Java and C++. ඉතින් ඔයාට ඉස්සරහදී අපි මේ කෝඩ් කරගෙන යනකොට Java සහ C# කියන එක ගොඩක් සමීපයි කියලා තේරෙවි. දැන් ඔයාට ඒක තේරෙන්නේ නැහැ මොකද C# අපි කෝඩ් කරන්න පටන් ගත්තේ නැති නිසා. right. ඊට පස්සේ කියනවා මේකේ first version එක රිලීස් කරා කියලා 2002. ඒ වගේම latest version එක ඒ කියන්නේ C#12 රිලීස් කරලා තිනවා 2023 නොවැම්බර් වල. ඔන්න ඔය විදිහට පළවෙනි සහ අද වෙනකොට versions රිලීස් කරලා තියෙන date දෙක හඳුන්වලා දෙන්න පුළුවන්. right. ඊට පස්සේ අපි බලමු මොකටද මේ C# use කරන්නේ කියලා. C# use වෙනවා ප්‍රධාන වශයෙන්ම desktop application develop කරන්න. ඒ කියන්නේ ඔයාලා ගාව ඔය තියෙන computer එකේ තියෙන ගොඩක් desktop application use කරලා හදලා තියෙන මේ C# කියන language එක. ඊට පස්සේ mobile application develop කරන්න, web application develop කරන්න, web service වලට සහ games develop කරන්නත් මේ C# කියන එක යොදා ගන්නවා. අවසාන වශයෙන් database application වලටත් මේ C# කියන language එක යොදා ගන්නවා. ඇයි අපි C# ඉගෙන ගන්න ඕනේ? අපි බලමු මොකටද මේ C# අපි ඉගෙන ගන්න ඕනේ කියලා. මේක තමයි one of the most popular programming language in the world. අද වෙනකොට මේක ගොඩක් ප්‍රසිද්ධ programming languages අතරට එකතු වෙලා තියෙනවා මේ C# කියන එක. ඊළඟට කතා කරොත් මේක හරි ලේසි සහ පාවිච්චි කරන්න හරි පහසුයි. ඒක ඔයාලට තේරෙයි ඉස්සරහදී coding වලදී ලේසිද පහසුද කියන එක ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙවි මේක කෝඩ් කරනකොට. ඊළඟට කියනවා as C# is close to C
C++ and Java. අපි මේක කලින් chapter එකේදී කතා කරා. එතකොට මේකේ කියනවා it make easy for programmers to switch to C sharp. ඒ කියන්නේ දැන් ඔයා හිතන්න programming language එකක් ඔයා ඉගෙන ගන්නවා. ඔයා software engineer කෙනෙක් වෙනවා. ඉතින් මේ software engineer කෙනෙක් අවම වශයෙන් languages එකකට වඩා වැඩි ගාණක් ඉගෙන ගන්නවා. ඉතින් ඒ languages එකකට එකක් වෙනස්. මේකෙදි කියන්නේ C sharp, C++, Java වලට ළඟ නිසා ඕනෑම ප්‍රෝග්‍රෑමර් කෙනෙකුට තමන්ගේ ලැන්ග්වේජ් එක ස්විච් කරගන්න පහසුයි. මොකද පොඩි වෙනස්කම් තිබුණත් ගොඩක් සමීප නිසා මේ Java, C++, C කියන ලැන්ග්වේජස් තුන මේ C sharp කියන ලැන්ග්වේජ් එකත් එක්ක. හරි. අවසාන වශයෙන් අපි මේ කතා කරේ ඉන්ට්‍රොඩක්ෂන් එක. අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා අපි කොහොමද මේකට ස්ටාර්ට්අප් එකක් ගන්න කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න අපේ channel එකත් එක්ක. මොන හරි අදහස් තියෙනවා නම් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.